ඔයාලත් අලුතෙන් ඉපදිච්ච බබෙක්ව බලන්න යන්න හිතාගෙන ඉන්නවා නම් මෙන්න මේ දේවල් ඔයාගේ ඔළුවේ තියාගන්න. යන්න කලින් දෙමව්පියන්ට කෝල් එකක් දීලා අවසර අරගෙන යන්න. ඒ වගේම ගෙට ඇතුල් වෙන්න කලින් ඔයාලගේ අත් හෝදන්නත් අමතක කරන්න එපා. ගොඩක් සැර සෙන්ට් ජාති ගහගෙන යන්නත් එපා. ඒ වගේම බබාව ගන්න කලින් දෙමව්පියෝ ඒකට කැමතිද කියලා දැනගෙන ගන්න ඕනි. ඒ විතරක් නෙවෙයි, බබා අඬනවා නම් අනිවාර්යෙන්ම දෙමව්පියන්ට එයාව බාර දෙන්නත් ඕනි. ඒ විතරක් නෙවෙයි, බබාට බඩගිනි වගේ හැඟෙනවා නම් ඔයා බබාව තව දුරටත් ඔයාගේ අතේ තියාගෙන ඉන්න එපා. ඔයාගෙන් අවශ්‍ය නැති ඇඩ්වයිසස් දෙන්න යන්නත් එපා. ඒ වගේම ඔයාලගේ විසිට් එක පුළුවන් තරම් ෂෝට් කරන්න. කෙටි වෙලාවක් විතරක් බබා එක්ක රැඳිලා ඉන්න. ඒ වගේම බබාගේ මූණ, ඒ වගේම අතපය ඉඹින්න යන්න එපා. මෙන්න මේ දේවල් අනිවාර්යෙන්ම මතක තියාගෙන තමයි ඕගොල්ලෝ අලුතෙන් ඉපදිච්ච චූටි පැටියෙක්ව බලන්න යනවා නම් යන්න ඕනි.